ගයිස් අද අපි කන්න යන්නේ මේ ගයිස් අද අපි කන්න යන්නේ චොක්ලට් බිස්කට් එකක්. Okay. ඉතින් ගයිස් අද අපි කන්න යන්නේ මේ චෙරිස් බ්‍රෑන්ඩ් එකේ ප්‍රීමියම් චොක්ලට් කියන මෙන්න මේ චොක්ලට් ක්‍රීම් බිස්කට් එක. ඉතින් වීඩියෝ එක පටන් ගන්නදී පොඩි අවුලක් වුණා. මේ පොඩි අවුලක් කියන්නේ අපි මේක රිවිව් එක කරා. ඒ වුණාට රෙකෝඩින් දාලා නෙවෙයි රිවිව් එක කරලා තියෙන්නේ. හරි ලස්සනයි. සම්පූර්ණ බිස්කට් එක කෑවට පස්සේ තමයි කෑවට පස්සේ තමයි රිවිව් එක කාලා ඉවර වෙලා බලද්දි රෙකෝඩින් දාලා නෑ. දෙකක් ඉතුරු වෙලා තියෙනවා. අපි මේ දෙකත් රිවිව් කරමු නේ. රිවිව් කරමු. රෙකෝඩ් එක බලන් දුන්නේ මෙයාට තමයි මේ බලලා තියෙන හොඳකම තමයි. කලින් කියපු ඒවාම කියන්නේ ඉතින් දැන් හොඳේ. ගයිස් රහ බලන් යන්න අපි කාලා රහ බලලා වීඩියෝ එකක් කරලා ඉවරයි. මේ ඇත්තටම බිස්කට් එක රහයි. බිස්කට් එක රහයි. සුගර් වැඩි ගොඩක් රහයි. සුගර් ගොඩක් රහයි. කිරිත් එක එහෙම බොන්න මරු. ගයිස් ඉතින් ඇත්තටම try කරලා බලන්න කාලා නැත්නම් අපි කාලා තිබුණේ නෑ. ක්‍රීමි ගතියක් තියෙනවා හොඳට නේ. ඔව් හොඳ ක්‍රීමි ගතියක් තියෙනවා මේ. කාලා තියෙන අය අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න කොහොමද රස කියලා. Okay. ඒත් අවුලක් නෑ. බිස්කට් එක මරු. ඔව්. කිරි රහකුත් තියෙනවා බිස්කට් එකේ. මේ හොඳයි. රසයි. රසයි. හරි ගයිස් try කරලා බලන්න වැඩි නෑ රුපියල් 100යි බිස්කට් එක. රසයි නේ ඇත්තටම. රසයි, ගොඩක් රසයි මේ. කිරි රහක් රහක් එනවා. මං හිතුවේ එච්චර රසක් නැති වෙයි කියලා. හොඳ රසයි. ගොඩක් කන්න බෑ හැබැයි. මට නම් නිකන් මත් බඩ වෙනවා වගේ. පිරෙනවා ගානේ මත් වෙනවා වගේ සීන් එක මේ. හැබැයි බිස්කට් එක රසයි. බිස්කට් එක රහයි. try කරලා තියෙන අය අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. try කරපු නැති අය try කරලා බලන්න. එහෙනම් අපි ගිහින් එන්නම්. බයි. බයි.